Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ගොඩක් රසට පහසුවෙන් chicken කොත්තු හදාගන්න විදිහ. ඉතින් අද වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙනවා ඒ වෙලාවේ රොටි අනන්න ගොඩක් කාලයක් ගන්න නැතුව ගොඩක් පහසෙන් කොත්තු හදන මගේ ක්‍රමය. ඉතින් අපි බලමු ගොඩක් පහසෙන් රසට ඉක්මනින් කොහොමද chicken කොත්තු එකක් අපි ගෙදරදීම හදන්නේ කියලා. මම අද chicken කොත්තු හදන නිසා කලින් ඔයලා ඉතිරි වෙච්ච chicken ටිකක් අරගෙන තියෙනවා මෙතන. ඉතින් ඔයාලා chicken වලට මාළුණක් ගන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ මේ chicken වල කටු ඉවත් කරගෙන මේ වගේ පුංචි කෑලි වලට කඩා ගන්නවා. අපි chicken කොත්තු එකට chicken කෑලි වගේම chicken gravy එකක් ටිකක් වැඩිපුර අවශ්‍ය වෙනවා. මෙතෙන් chicken එක ගොඩක් රසට උයා ගන්න තරමට කොත්තුව ගොඩක් රසට හදා ගන්න පුළුවන්. ඉතින් chicken එක ටිකක් සැරට රස වැඩියෙන් හදා ගන්න. මේ විදිහට කටු ඉවත් කරලා කෑලි කඩාගත්ත chicken ටික මම දැන් පැත්තකින් තියාගන්නවා. ඊළඟට මේ තියෙන්නේ මම කොත්තු එකට පාවිච්චි කරන එලවලු කැරට් අරගෙන තියෙනවා, ගෝ අරගෙන තියෙනවා. මේවා ගොඩක් හීනෙන් ලියාගෙන තියෙන්නේ. ඒ වගේම ලුණු ගස් කීපයක් හීනෙන් ලියාගෙන තියෙනවා. අමු මිරිස් ටිකක්, රාම්පි ටිකක්, කරපිංචා ටිකක් අරගෙන තියෙනවා. වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලියහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ දාන්නම්. එතනින් රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. කොත්තු එකට ඉඟුරු සුදු ලුණු වැඩිපුර එකතු කරන තරමට ඒක ගොඩක් රස වෙනවා. ඒ නිසා මම සුදු ලුණු ටිකක් වැඩිපුර මේ විදිහට තලා ගන්නවා. ඉඟුරුත් මේ වගේ හීනියට කොටා ගන්න. ඊළඟට මම කරන්නේ මේ වගේ ටිකක් ඉර තියෙන ලොකු වොක්කයක් ලිපෙන් තියා ගන්නවා. ලිපේ ගින්දර ටිකක් වැඩිපුර තමයි තියා ගන්න ඕනේ. භාජනය හොඳින් රත් වුණාට පස්සේ මම පොල් තෙල් මේසෙන් දෙකක් තුනක් වගේ එකතු කර ගන්නවා. තෙල් ටික මේ වගේ හොඳින් රත් වුණාට පස්සේ මම කෑලි කඩාගත්ත chicken ටික එකතු කරනවා තෙලට. ඊළඟ chicken ටික හොඳ තද ගතියක් එනකම් බැදෙන්න ඉඳ හරින්න. එතකොට තමයි කොත්තු එක ගොඩක් රස වෙන්නේ. ඉතින් ඔයා මුල් වලට අද නම් මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තම subscribe කරන්න විතරක් මේ වීඩියෝ එකට පල්ලෙන් තියෙන රතුපාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. chicken එක හොඳින් බැදුනට පස්සේ මෙන්න මේ වගේ භාජනයේ පැත්තකින් කරගන්න. ඊළඟ chicken එක බැදගත්ත තෙල් ටික ඔයාලට පේන්නේ නැති පල්ලෙහාට එනවා කියලා මම දැන් කරන්නේ ඒ තෙලෙන් ඉඟුරු සුදු ලුණු ටික බැද ගන්නවා. ඔයාලා කොත්තු එකට බිත්තර එකතු කරන්න හිතන් ඉන්නව නම් ඉඟුරු සුදු ලුණු බැදගෙන ඉවර වෙලා තමයි බිත්තර එකතු කරන්න ඕනේ. මොකද බිත්තර එක තේර දාපු ගමන් තෙල් එකෙන් පෙන එන්න ගන්නවා. ඊළඟට අපිට ඉඟුරු සුදු ලුණු ටික හොඳින් බැද ගන්න බැරි වෙනවා. ඉඟුරු සුදු ලුණු දෙකත් හොඳින් බැදුනට පස්සේ මම ඒකත් වොක් එකේ පැත්තකින් තියලා බිත්තර දෙකක් මේ විදිහට දා ගන්නවා. මම ඊළඟට බිත්තර දෙකත් මේ වගේ පුංචි පුංචි කෑලි වලට කඩා ගන්නවා. බිත්තර දෙකත් හොඳින් බැදුනට පස්සේ ඒකත් මෙන්න මේ විදිහට පැත්තකට කරන්න. ඊළඟට මම එකතු කරන්නේ රම්පේ කරපිංචා සහ අමු මිරිස් ටික. ඔයාලට අමු මිරිස් වෙනුවට මෙතන කොච්චි එකතු කරන්න තියෙනවා නම් ඒක එකතු කරන්න. දැන් ඒ ටිකත් මේ විදිහට හොඳින් බැද ගන්නවා. මේ හැමදේම හොඳින් බැදුනට පස්සේ මම මේකට කැරට් සහ ගෝවා ටික එකතු කරනවා. කැරට් සහ ගෝවා එකතු කරලා ඊළඟට chicken සහ අනිත් දේවල් ඔක්කොම එකලා හොඳින් මිශ්‍ර කර ගන්නවා මේ විදිහට. ඒත් එක්ක මම මේකට ලුණු ටිකක් සහ කෑලි මිරිස් මේසෙන් දෙකක් වගේ එකතු කරනවා. ඉතින් ලුණු එකතු කරාදී නම් ගොඩක් ප්‍රවේශම් වෙන්න. මොකද අපි මේකට ඉදිරියේදී chicken gravy එකත් එකතු කරනවා. දැන් මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරමින් කැරට් සහ ගෝවා ටික යාන්තමින් බැදෙන්න ඉඩ හරින්න. ගොඩක් තැම්බෙන්න ඉඩ දෙන්න එපා. ඊළඟට මම මේකට ලුණු කොළ එකතු කරනවා. ලුණු කොළ එකතු කරලා ටිකක් හොඳින් මිශ්‍ර කරලා යාන්තමින් තැම්බ ගන්නවා. ඊළඟට මේ තියෙන්නේ මම කොත්තු එකට පාවිච්චි කරන Godamba රොටි එක. මේක මම කාලයකට කලින් හදලා ෆ්‍රීස් කරගත් එකක්. ඉතින් ඔයාලට මම මෙතනින් දෙන ටිප් එක තමයි ඔයාලට නිදහස් වෙලාවක ටිකක් පිටි වැඩිපුර අරගෙන Godamba රොටි හදලා මේ වගේ කෑලි කපලා ඊළඟට ෆ්‍රෝසන් කරන්න. ඊට පස්සේ ඔයාලට හිතෙන ඕනම වෙලාවක කොත්තු හදාගෙන කන්න පුළුවන්. විශේෂයෙන් කාර්යබහුල කෙනෙකුට ගොඩක් හොඳයි මේ ක්‍රමය. ඔයාලට Godamba රොටි මේ වෙලාවේ හදා ගන්න ඕන නම් ඒ වීඩියෝ එකට දාලා link එක මේ වීඩියෝ එකට පහලින් තියෙන info box එකේ දාන්න. එතනින් ගිහින් වීඩියෝ එක නරඹන්න. මම කොත්තු එක හදන්න පටන් ගන්න කලින් රොටි එක ෆ්‍රිජ් එකෙන් එළියට අරගෙන තිබ්බා. දැන් ඒකේ අයිස් ගතිය හොඳින් ගිහින් තියෙන්නේ. මම දැන් කරන්නේ එලවලු එකට රොටි ටික එකතු කරනවා. ඉතින් මම Godamba රොටි වගේම විවිධ shorties වර්ග පවා හදලා ෆ්‍රීස් කරන්න හැටි ඔයගොල්ලෝ මීට කලින් වීඩියෝ එකකට කියලා දීලා තියෙනවා. මම ඒ වීඩියෝ එකට දාලා link එකත් මේ වීඩියෝට පල්ලෙහාන් තියෙන info box එකේ දාන්නම්. කැමති නම් ගිහින් නරඹන්න. ඊළඟට මම මේකට chicken gravy එකකින් ටිකක් එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා.
අපි චිකන් ග්‍රේවි එක එකතු කරද්දි මේ රොටි කෑලි හොඳින් පෙඟෙන්න එකතු කරන්න ඕනේ. එතකොට තමයි කොත්තු ගොඩක් රස වෙන්නේ. ඉතින් මේ වෙද්දී අපේ රස චිකන් කොත්තු එක ලෑස්ති වලට පේනදී හරිම ලස්සන පාටක තියෙනවා කියලා. ඒ වගේම මේකේ හොඳ රසයක් තියෙනවා. ගොඩක් හොඳ පිරිසිදුකමක් තියෙනවා. ඒ වගේම කිසිම වසවිසක් නැහැ. ඒ නිසා පොඩි දරුවෙකුට නම් බය නැතුව අපිට මේ කොත්තු එක කන්න දෙන්න පුළුවන්. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන් මේ පහසු රසවත් චිකන් කොත්තු රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.